එවන්. ඉතින් ඔන්න අද තවත් vlog එකක් ගෙනල්ලා තිනවා ඩුබායි වල ඉඳලා. අද අපි හිතාගෙන ඉන්නේ ඩෙසර්ට් සෆාරි එකක් යන්න. ඉතින් මෙහෙ ඇවිල්ලා ඩෙසර්ට් සෆාරි එක ගියේ නැත්තම් කිසිම වැඩක් නැහැ. ඉතින් අපි ඇත්තටම ඉන්නේ ඉන්ටර්නෙට් සිටි කියන නගරේ. ඉතින් මේ නගරේ ඉඳලා අපි සාජා පැත්තට තමයි යන්න හිතාගෙන ඉන්නේ. ඒතර කිලෝමීටර් 43ක් වගේ දුර ප්‍රමාණයක් තියෙනවා. නමුත් ඒක ප්‍රශ්නයක් නැහැ. මොකද අපි ඩෙසර්ට් සෆාරි එක යන්නේ පැකේජ් එකකට. එතකොට මේ පැකේජ් එකේ ඉන්ක්ලූඩ් වෙලා තියෙනවා ඩූන් බෑෂින්, එතකොට camel ride එකක් තියෙනවා, ATV bike ride එකක් තියෙනවා, ඊට පස්සේ sand board riding එකක් තියෙනවා. ඊළඟට මේ ඔක්කොම කන්ක්ලූඩ් කරනවා ඩිනර් එකක් එක්ක. එයාලගේ ඔතෙන්ටික් ඩිනර් එකක් කියලා තමයි කියන්නේ. ඉතින් ඒ දේවල් ටික තමයි මේ පැකේජ් එකේ ඉන්ක්ලූඩ් වෙලා තියෙන්නේ. ඉතින් අපි ඉන්න තැනටම එයාලා වාහනයක් ගෙනල්ලා අපි ඒකේ දාගෙන ඩෙසර්ට් එක කිට්ටුවටම ගිහිල්ලා ඩෙසර්ට් එක ගාවේදී ඒගොල්ලන් ලෑන්ඩ් ක්‍රූසර් එකකට මාරු කරනවා. ඉතින් ඒ විදිහට තමයි ප්‍රොසෙස් එක වෙන්නේ. ඉතින් ඒ ඔක්කොම ඉවරුණාට පස්සේ අන්තිමට තමයි අර මං කියපු ඩිනර් එක දීලා ඒගොල්ලන් වැඩේ ක්ලෝස් කරනවා. ඉතින් ඒ විදිහට තමයි සම්පූර්ණ ප්‍රොසෙස් එක. එහෙනම් අපි ගිහිල්ලා බලමු කොහොමද වැඩේ වෙන්නේ කියලා. ඉතින් එයාලා අපිට මේ වෑන් එක එවලා තිබුණා අපි නැවතලා ඉන්න තැන ඉඳලා සාජා වලට යන්න. මේ වෑන් එකේ තමයි අපි කට්ටිය ඩෙසර්ට් සෆාරි එක පටන් ගන්න තැනට යන්නේ. ඉතින් මොන්න අපි දැන් වෑන් එකේ ඉඳලා ලෑන්ඩ් ක්‍රූසර් එකකට මාරු වුණා. අපි එහෙනම් ගිහින් බලමු කොහොමද කියලා. ලෑන්ඩ් ක්‍රූසර් එකෙන් බහැපු වෙලාවේ ඉඳලා මාකටිං තමයි කරන්නේ කට්ටිය. ඉතින් දැන් මෙතනදී ෂිමාග් එක, ඒ කියන්නේ දැන් අපි මේ ඔළුවේ බඳින ස්කාර්ෆ් එක අපි බහැපු ගමන් ඒගොල්ලන් අනිවාර්යෙන්ම ඇවිල්ලා බඳිනවා. ඒකට වෙනම පේ කරන්න ඕනේ. ඉතින් මේ ෂිමාග් එක ගැන කියනවා නම් ඉතින් දුබායි කියන්නේ හරිම රස්නේ රටක්. ඉතින් අපි දැන් අනිත් ඒ කාන්තාරේ ඉන්නේ. ඉතින් මේ රස්නේ ටිකක් අඩුවෙන් දැනෙන්න තමයි මේක අපේ ඔළුවේ බඳින්නේ. Drive on fast. Okay, only that. So here, right? You push
මෙතන මේ ඉස්සරහා තියෙන්නේ පොඩි ගමක් වගේ තැනක්. ඉතින් මෙතන තමයි අපිට ඩිනර් එක දෙන්නේ. ඉතින් මෙතන තමයි නයිට් ඉවෙන්ට්ස් එහෙම ඔක්කොම තියෙන්නේ. ඉතින් ෆයර් ඉවෙන්ට්ස් තියෙනවා, ඩාන්සින් තියෙනවා. තව ගොඩක් දේවල් තියෙනවා. ඒ වගේම අපේ ඩිනර් එකත් මෙතනම තමයි අපිට ගන්න පුළුවන්. ඉතින් මේ විදිහට තමයි ඇතුළ තියෙන්නේ. තාම කට්ටිය ඇවිල්ලා නැහැ. ඒ කියන්නේ ගොඩක් ටුවරිසම් කම්පනීස් වලින් මෙතනට කට්ටියව ගෙනත් දානවා. ඒගොල්ලන්ගේ ATV රයිඩ් එක ඉවරුනාම මෙතනට ගෙනත් දානවා. ඉතින් කට්ටිය ආවට පස්සේ සාමාන්‍යයෙන් 6 මාර වෙද්දි වගේ තමයි මේක පටන් ගන්නෙ. What's this? Chicken kebab. And the other one? Chicken. Chicken. Drumstick Malai goat. Okay. ඉතින්නේ අයමාර කිට්ට වෙනකොට ටික ටික සෙනඟ වැඩි වෙනවා මෙතන. දැන් අපි ඇවිල්ලා තියෙන්නේ ඩිනර් ගන්න. ඉතින් මෙතන බුෆේ එකක් තමයි දෙන්නේ. VIP section එකක් වෙනම තියෙනවා. මෙතන කෑම නම් එච්චරම රහ නැහැ. සමහරවිට VIP section එකේ මීට වඩා හොඳ ඇති. නමුත් ඇත්තටම මෙතන varieties නම් සෑහෙන විශාල ප්‍රමාණයක් තිබුණා. ඉතින් දැන් අපි ඔක්කොම ඇක්ටිවිටීස් ටික කරලා ඉවරයි, ඩිනර් අරගෙන ඉවරයි. දැන් අපි ආයෙත් ලෑන්ඩ් ක්‍රූසර් එකම අපි වෑන් එකෙන් බහැපු තැනට යන ගමන් තමයි ඉන්නේ. ඉතින් අපිට එතකොට වෑන් එකේම අපි නැවතලා ඉන්න තැනට යන්න පුළුවන්කම ලැබෙනවා. ඉතින් මේ ලෑන්ඩ් ක්‍රූසර්ස් ගැන පොඩි විස්තරයක් කියනවා නම් මේ ලෑන්ඩ් ක්‍රූසර්ස් ගොඩක් ඒවා පෙට්‍රල් එන්ජින්ස් තියෙන්නේ. ඉතින් ඒකෙන් හින්දා වාහනේ සද්දේ ඇතුළට පොඩ්ඩක්වත් ඇහෙන්නේ නැහැ. ඒ වගේම මෙහි වාහනවල මිල සෑහෙන්න අඩුයි. ඉතින් ඒ වගේම ඩෙසර්ට් සෆාරිස් වලට ගන්නෙත් සාමාන්‍ය යූස් කරපු ලෑන්ඩ් ක්‍රූසර්ස් තමයි. ඉතින් මෙහි යූස් කරපු ලෑන්ඩ් ක්‍රූසර් එකක් මේ දවස්වල රේට් එකට ලංකාවේ සල්ලි වලින් ලක්ෂ 20කට වඩා අඩුවෙන් හොයාගන්න පුළුවන් කියලා තමයි ඒගොල්ලෝ අපිට කිව්වේ. ඉතින් ඔන්න ඔය විදිහට තමයි ඩෙසර්ට් සෆාරි එක ඉවර වෙන්නේ. අත්‍තරම කියලා වැඩක් නැහැ, නියම අත්දැකීමක්. නියමයි. ඉතින් අනිවාර්යයෙන්ම ඩෙසර්ට් සෆාරි එකක් එන්න මෙහි ආවොතින් නැත්තම් අපරාධේ. ඉතින් ඔයගලන් දකින්න නැති එක්ස්පීරියන්ස් එක කොහොමද කියලා. ඉතින් වීඩියෝ එක හොඳයි නම් ලයික් එකක් දෙන්න, කමෙන්ට් එකක් දාන්න. තාම channel එක subscribe කරලා නැත්නම් subscribe කරන්න. ඒතුළ ඔයගලන්ට ඉදිරියටත් මේ වගේ vlogs බලා ගන්න පුළුවන්කම හම්බෙයි. එහෙනම් අදට අපි ගිහින් එන්න. ජය වේවා.